දැන් අපි මේ Windows 7 installation process එක මේක අපි ඉදිරියට ගෙනියමු. මෙතනින් අවශ්‍ය settings ටික select කරාට පස්සේ කියන්නේ අපිට අවශ්‍ය වෙන language එකේ වගේම time and currency format සහ keyboard layout එක මෙහිදී මම භාවිතා කරන්නේ US keyboard layout එක. මතක තියාගන්න අපිට සිංහල සඳහා keyboard layouts දෙකක් තිබෙනවා. එකක් තමයි විජේසේකර keyboard layout එක. සහ සාමාන්‍ය අපි භාවිතා කරන සිංහල layout keyboard layout එක. ඉතින් මම මේ අවස්ථාවේදී මේ සිංහල keyboard layout සහ මේ දේවල් භාවිතා කරන්න යන්නේ. අපි ඉදිරියේදී වෙනම lesson එකකදී ඉගෙන ගමු Windows 7 install කරාට පසුව මොන ආකාරයෙන්ද මේ දේවල් සිදු කරගන්නේ කියලා. ඉතින් මෙතන මම next button එක මත click කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති screen එක මේ අපි දකින Windows install Windows කියලා තියෙන මේ screen එක වෙනස් වුණා. පහළ තියෙන options තුනක් what do you know before what to know before installing Windows. ඉතින් මේකට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් Windows 7 install කරන්න කලින් දැනගන්න අවශ්‍ය වෙන විස්තර කීපයක් බලා ගන්න පුළුවන්. මොන ආකාරයෙන්ද Windows version එක upgrade කරනවා නම් ඒ දේවල් කරගන්නේ කොහොමද ආදි විස්තර. ඒ වගේම තමයි අපිට Windows 7 operating system එක දැනටමත් ඔබගේ system එකේ එහෙම නැත්නම් ඔබගේ පරිගණකයේ ස්ථාපනය කරලා නම් තිබෙන්නේ. නමුත් ඒ ස්ථාපනය කරලා තිබෙන Windows 7 මෙහෙයුම් පද්ධතියේ යම් කිසි ගැටලු තිබෙනවා නම් අපිට පුළුවන් repair your Windows computer කියන මේ දෙවෙනි option එකට යන්න. මේකෙන් සිද්ධ වෙන්නේ පරිගණකයේ ඒ යම් කිසි මෙහෙයුම් පද්ධතියේ යම් කිසි දෝෂ තිබෙනවා නම් ඒ දේවල් නිවැරදි කරගන්න එක. අපි මේ පිළිබඳව පසුව වැඩිදුර සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙමු. ඉතින් Windows install කරගන්න install now කියලා තියෙන මේ බටන් එක මත ක්ලික් කරන්න. එවිට Windows install වෙන එක ආරම්භ වෙනවා. සාමාන්‍යයෙන් මේ සම්පූර්ණ setup program එක ඉවර වෙන්න ආසන්න වශයෙන් පැය භාගයක පමණ කාලයක් ගත වෙනවා. නමුත් විවිධ පරිගණක වල තිබෙන හැකියාවන් මත කියන්නේ පරිගණකයේ processor වේගය වගේම තිබෙන memory ප්‍රමාණය සහ hard disk වල වේගයන් rotation speed. ඉතින් මේ වගේ දේවල් නිසා මේකට යන ගතවන කාලය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම මේ setup ක්‍රියාවලිය මේක මම රෙකෝඩ් කරන නිසා බොහෝ අවස්ථාවෙන්දී මම මේ වීඩියෝ එක පෝස්ට් කරලා සමහර ක්‍රියාවලිය මේ සම්පූර්ණ ක්‍රියාවලියට යන කාලය මම වීඩියෝ මගින් ඔයගලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒකේ තරම් අවශ්‍ය නැති නිසා. නමුත් ඒ හැම installation ක්‍රියාවලියකම කියන්නේ මේ setup process එකේදී සිද්ධ වෙන විශේෂ දේවල් හැම දෙයක් ගැනම මම සාකච්ඡා කරනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති ස්ක්‍රීන් එක වෙනස් වුණා. ඒ වගේම දැන් අපිට තියෙනවා මේ license terms Windows 7 Ultimate version එකට. ඉතින් මේ license terms වලට අපි I accept the license terms මේ check box එක select කරන්න. දැන් පහළ ස්ක්‍රීන් එකේ පහළට આવුත් ඔයගලන්ට පේනවා progress bar එකක්. මේ progress bar එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. එකක් තමයි collecting information සහ installing Windows. ඉතින් මෙහින් අපිට බලා ගන්න පුළුවන් අපි මේ setup ක්‍රියාවලිය කොපමණ ප්‍රමාණයකට ඇවිල්ලා තියෙනවද? ඒ වගේම කොපමණ ප්‍රමාණයක් තව යන්න තියෙනවද? ආදී මේ පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ progress bar එකෙන්.
දැන් අපි next button එක මත click කරනවා. මෙතන ඔයගලන්ට options දෙකක් ලබා දෙනවා. Which type of installation do you want? අපිට option දෙකක් තියෙනවා. එකක් තමයි upgrade. පැරණි Windows version එකේ operating system එකක් තිබෙනවා නම් මට කියන්න මෙහිදී Windows Vista operating system එක තිබෙනවා නම් පමණයි අපිට upgrade කරන්න හැකියාව තිබෙන්නේ. Windows XP පරිගණකයේ install කරලා තිබෙනවා නම් අපිට Windows XP upgrade කරන්න බෑ Windows 7 වලට. නමුත් Windows Vista පරිගණකයේ install කරලා තිබෙනවා නම් අපිට පුළුවන් ඒ Windows Vista මෙහෙයුම් පද්ධතිය Windows 7 මෙහෙයුම් පද්ධතියට upgrade කරන්න. ඉතින් මේ අවස්ථාවේදී මට අවශ්‍ය වෙන්නේ දෙවන option එක select කරන්න custom කියන option එක. මෙහිදී අපිට පුළුවන් අපිට අවශ්‍ය විදිහට මේ installation ක්‍රියාවලිය වෙනස් කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මට තියෙනවා hard disk එකක් unallocated space. ඒ කියන්නේ මේ hard disk එක තවමත් format කරලා නැහැ. hard disk එකේ සම්පූර්ණ ප්‍රමාණය වෙන්නේ gigabytes වලින් 16ක්. ඉතින් මේක මම බලාපොරොත්තු වෙනවා partitions දෙකකට වෙන් කරන්න. අපි බලමු මොන ආකාරයෙන්ද partitions වලට මේක වෙන් කරන්න කියලා මේ වීඩියෝ එකේ ඊළඟ කොටසේදී.